ගෙදර ඉඳලා හදිස්සියෙම ආපු නිසා එනෙක් වීඩියෝ කරන්න බැරි වුණා. ඒත් කොහොම හරි ගෙදර ඉඳලා බඩගින්නක් ආපු නිසා අපි හතර දෙනා ප්ලෑන් කළේ Subway එකට ගිහලා හොඳට කන්න. ඉඳිත් මේ පේනවා ඇතනේ මේගොල්ලන්ගේ උනන්දුව. ඉතින් කෑමාවට පස්සේ කොහොම හරි බලන් ඉඳලා මේ තියෙන කන විදිහ. මං ආසම තැනක් තමයි Subway කියලා කියන්නේ. මං හරි ආසයි ඒක ටේස්ට් එකට. ඉතින් ඔයගලත් පුළුවන් ට්‍රයි කරන්න කොල්ලු පිටිය හරි ගල් කිසට හරි ගිහිල්ලා Subway. මං හිතනවා ඔගොල්ලෝ ටේස්ට් එකට මම වගේම හරි ආස ඇති. හරි පෙරේත ඇති කියලා. ඉතින් මේගොල්ලන් මෙහෙම මේ කන්නේ දවසටම මුකුත් නොකා. මොකද අපි දවල්ට තමයි දැන් මේ අපි කන්නේ. ඉතින් කොහොම හරි අපි කාලිවර වෙලා අපි ඊළඟ ප්ලෑන් එක තමයි ෆිල්ම් එකක් බලන්න යන එක. අපිට හිතුණ වෙනසකටත් එක්ක බස් එකේ යන්න. පොෂ් එකට නෙමෙයි වෙනසකටක් කිව්වේ. ඒ කියන්නේ සාමාන්‍ය අපි නිතරම ත්‍රිවිල වල යන නිසා ඇත්තටම අපිට හිතුණා බස් එක ගිහිල්ලා බලන්න උග කාලෙකින් ගියම ඇති නිසා. මොකද ඉස්කෝලේ කාලෙන් පස්සේ ඇත්තටම අද තමයි උග කාලෙකින් බස් එකේ ගියේ. ඊට කලින් ගියා අර තෙල් නැති කාලේ. ඉතින් බස් එක යන ගමනත් හරිම සතුටුයි. හොඳට හුලං වැඩි හොඳට නිින්දත් යනවා. ඉතින් බස් එක යද්දි මට නිින්ද යන එක සාමාන්‍ය දෙයක්. ඊට පස්සේ අපි ගිහී ගෝල් ෆේස් එකට. මම සාමාන්‍යයෙන් ඉස්සර ඉස්කෝලේ ගිහිල්ලා හරි නැත්තම් ක්ලාස් ගිහිල්ලා හරි ගෝල් ෆේස් එක ගන්න මාර ආසයි. ඉතින් මං හිතන්නේ අවුරුද්දක් නැත්තම් අවුරුදු එකහමාරකට පස්සේ තමයි යාළුවොත් එක්ක ගෝල් ෆේස් එකට ගියේ. ඉතින් ගෝල් ෆේස් එක තාමත් තිබ්බ වගේමයි. හැබැයි ටිකක් ක්‍රවුඩඩ්. අද අනිත් එක වීක් එන්ඩ් එකක් නිසා වෙන්නේ නැති ක්‍රවුඩඩ් මෙච්චර. අහසත් හරිම ලස්සනයි. ඉතින් කොච්චර කෑවත් තවත් බඩකින්නක් ආවා ඉස්ස වඩේ දැක්ක ගමන්. ඉතින් ඉස්ස වඩෙත් අපි අරගෙන හොඳට බීච් එක බල බලා ඔන්න අපි ඉස්ස වඩෙත් කෑවා. ඊට පස්සේ අපි අයිස්ක්‍රීම් කන්නත් අමතක කළේ නැහැ. අපි අයිස්ක්‍රීම් හොත් අරගෙන ඕගොල්ලන් හිතනවා ඇති කොච්චර කනවද කියලා. ඉතින් සාමාන්‍ය අපි ලෙටි ගියම කන එකමයි වැඩි. යෂ්මි චාමි හරි මාසයි ක්ලීනින් ජොබ් එකකට. ඉතින් ඕගලන්ටත් පුළුවන් ඕගලන් ගෙවල් එහෙම ක්ලීනින් කරන්න ඕන නම් මේගොල්ලව දැම්ම අමතන්න. ඉතින් FO එකටත් ගියා පොඩි වෙලාවක් තිබ්බ නිසා. මොකද මට සාමාන්‍යයෙන් ඇවිදින්න ගත්තට පස්සේ කඩයක් දැක්කට පස්සේ ලස්සන ඇඳුමක් තිබ්බොත් මට ගන්නමයි හිතෙන්නේ. ඉතින් අපි කොහොම හරි ඇවිදගෙන ගිහිල්ලා මං හිතන අපි වන් ගෝල් ෆේස් මෝල් එකට යද්දි 8ට විතර ඇති. අපේ ෆිල්ම් එක පටන් ගන්න 9ට. ඉතින් අපි බ්‍රිටිෂ් පබ් එකට ගිහිල්ලා පොඩ්ඩක් මොන හරි කන්න බොන්න කියලා ඉඳගෙන හිටියා. ඊට පස්සේ අපේ ඩ්‍රින්ක්ස්. ඉතින් ඊට පස්සේ අපේ ෆිල්ම් එක පටන් ගනී කියන බයට ඔන්න ඉතින් අපි 8:40ට වගේ ෆිල්ම් එකේ ටිකට්සුත් අරගෙන අපි ගියා මොන හරි කන්න කියලා. කන්න කියන්නේ වෙන ෆිල්ම් එක බලද්දි කන්න මොන හරි ගන්න. ඉතින් හිතන් හිටපු පොප්කෝන් එක තිබ්බ නැහැ. සෝල්ට් පොප්කෝන් එක තමයි තිබ්බේ. ඉතින් පොප්කෝන් අරගෙන ඉතින් අපි දැන් මේ යන්න හදන්නේ ෆිල්ම් එක බලන්න. ඒත් අවාසනාවට කාරණේ කියලා කියන්නේ අපි මං හිතන්නේ කලින් වැඩි ගියා. ඉතින් අපි ඔක්කොම අරගෙන කොච්චර ලේට් වෙයි කියලා හිතුවත් ලේට්ලා තිබ්බේ නැහැ. මොකද එතකොටත් කලින් ෆිල්ම් එක ගිහිල්ලා මං හිතන්නේ හෝල් එක පිරිසිදු කරන ගමන් තමයි ඒගොල්ලෝ ඉඳලා තියෙන්නේ. ඉතින් අපි ආයිත් හැරිලා ඇවිල්ලා අපි චුට්ටක් එලිටලා කියව හිටියා. ඉතින් ඔන්න කොහොම හරි කියව හිටියට පස්සේ අපේ ෆිල්ම් එක පටන් ගන්න ටයිම් එක ආවා. ඊට පස්සේ අපි දුවගෙන ගියා ෆිල්ම් හෝල් එකට. ඉතින් මේ ඉන්න අපේ හතර දෙනා යෂ්මි චාමි මායි සඳුරු. ට්‍රේලර් එක බලලා ෆිල්ම් එක සිලෙක්ට් කරාට ෆිල්ම් එක ගැන ඇත්තටම අයිඩියා එකක් තිබ්බ නැහැ මොකද්ද කියලා. එළියට පැන ගන්න ඕන නිසා තමයි ෆිල්ම් එකක් බලන්න යන්න ඕන කියලා ගෙදරින් එළියට පැන්නේ. ඉතින් කොහොම හරි මේක 3D ෆිල්ම් එකක්. ඉතින් අපි එතනට ගිහිල්ලා 3D ෆිල්ම් එකට ඕන 3D ග්ලාසස් උත් අරගෙන අපි ඇතුළට ගියා. ගියාට පස්සේ වෙනස්ම වටපිටාවක් තමයි තිබ්බේ. මොකද ඒක හරිම ලස්සනයි, හරිම කලර්ෆුල්. මම හිතන්නේ පොඩි ළමයින්ට තමයි එතන ගොඩාක්ම සුදුසු. ඉතින් කොහොම හරි එතනට ගියාට පස්සේ එතන ප්ලේයින් ඒරියා එකක් තියෙනවා. ඉතින් අපිට පොඩි කාලේ මතක් වුණා. මං හිතන අපිට විතරක් මේ හැපි හැම ඕගලන්ටත් මේ වගේ තැනක් දැක්කාම ඇත්තට මාසය සෙල්ලම් කරන්න. ඉතින් අපි දෙපාරක් හිතුවේ නෑ. අපි හැමෝම පොඩි ළමයිත් එක්ක සෙල්ලම් කරන තැනට ගියා. මේ ඉතින් අපි සෙල්ලම් කරපු විදිහ. මං හිතන අපි කොච්චර ඇඟින් මහතින් ලොකු වුණත් අපි ආසයි පොඩි බබාල වගේ සෙල්ලම් කරන්න තාමත්. මං හිතන ඕගොල්ලොත් එහෙම ඇති. මේ ඉන්න අපේ යෂ්මි
ෆිල්ම් එකක් වෙලාවදී හොඳටම නිදාගත්ත විදිහ කටත් අරගෙන යා හොඳටම නිදි. ඉතින් කොහොම හරි මේ තියෙන ෆිල්ම් එකේ සීන්ස් කීපයක්. ඉතින් මේ ෆිල්ම් එක හරිම ලස්සනයි. ඊට පස්සේ ඉතින් අපි ෆිල්ම් එක ඉවරලා දැන් වෙලාව 11 මාට විතර ඇති ෆිල්ම් එකත් ඉවරලා ගෙවලින් කෝලුත් කරනවා. ඉතින් මතක් කරලා අපේ 3D glass තුත් තියලා අපි යන්නේ දැන් මේ ගෙදර යන්න. ඉතින් ගෙදර යන ගමන් ඉතින් අපි කියව කියව ගිය ෆිල්ම් එක ගැනයි අපි එන්ජොයි කරපු ගැනයි ඉතින් අපි තවත් vlog එකකින් හම්බ වෙමු. Bye.